හායි ගයිස්, කොහොමද ඔයාලට? අපි මුන්නේශ්වරම් ගියා. ටිකක් විතර රෑ වෙච්ච නිසා අපි හොටෙල් එකක නතර වෙලා පහුවදා පිටත් වෙලා එනකොට ලස්සන දෙයක් දැක්කා. මීට කලින් අපි ලයිව් දැකලා තිබුණේ නෑ. ඒ තමයි ගයිස් මාදැල් අදිනවා. ඔන්න ගයිස් පැට්ටට පිස්සු හැදිලා හෙල්මට් එක පිටින්ම දුවගෙන ගියා මාදැල් අදින්න. හයි හයි ගයිස්, බලන්න සුදු නම් ඔන්න නතර වුණා එයා එන්න බයයි කියලා ඉවරලා. ඔන්න මං දැන් ආවේ, මං ඇවිල්ලා ඉවරලා වීඩියෝ එක කරනවා. වීඩියෝ එක කරනවා කියන්නේ ඇත්තටම එයාලා මාර දුකක් විඳින්නේ, කෑ ගහන සද්ද ඇහෙනවා. මං මේකේ චුට්ටක් විතර සද්ද ඇහෙන්න දාන්නම්. බලන්න අදින විදිය අර මාර අමාරුවෙන් අදින්නේ ලොකු මාළු. ඒ කියන්නේ එන්න මාළු ගොඩක් අහු වෙලා තිබ්බේ. එතකොට සුදුට එන්න බෑ කිව්වා, එයා බයයි කියලා ඉවරලා. මං දන්නේ නෑ කන්න පුළුවන් බයයිලු බලන්න. ඇත්තටම ඉතින් බලනකොට එන වේදනාවක් එනවා. ඒ වුණාට මිනිස්සු ජීවත් වෙන්නනේ කරන්නේ. ඉතින් කොච්චර එනර්ජි එකක් තියෙනවද කියලා මං බලනකොට ඒගොල්ලන් මාර හයියෙන් කෑ ගහනවා. එතකොට අර ඒ කට්ටියත් එනවා, හැමෝම එනවා, මාර උදව් මාර විදියට හෙල්ප් කරන්නේ. බලන්නකෝ අර එන්න තොගයක් අහුවෙලා ඉන්නවා ඈ. ඒ කියන්නේ මාරම චාන්ස් එකක් තියෙන්නේ. බලන්නකෝ අදින ඇදිල්ල. ඔන්න දැන් තමයි මට හෙල්මට් එක ගලවන්න නිච්චි ආවේ. ඒ රස්නේ හින්දා මාර රස්නයක් තිබ්බේ. ඊට පස්සේ ඔන්න දැන් මං වීඩියෝ එක ගන්නවා පල්ලෙහාටම. පල්ලෙහාටම අරගෙන ළඟට යන්න බෑ ගයිස්. මොකද අර ගොල්ලන් ඒ පැත්තෙන් මේ පැත්තෙන් අදිනකොට කෑ ගහනවා. කෑ ගහනකොට නිකන් අර මගේ ඇඟේ වැතිරලා බැලුම් අහන්න වුණොත් එහෙම. එතකොට එතන කාක්කෝ එනට හිටියා. ඔයාලා පේනවා ඇති. ඒව නැල්ලුවෙන් මං වීඩියෝ එක අල්ලලා තියෙනවා. අන්න ලොකු සෙට් එක එළියට දානවා. එක එක්කෙනා ගිහිල්ලා ඇතුළට දානවා. බෝට්ටු තුනක් විතර තියෙනවා. පේනවනේ ගයිස්. ඊට පස්සේ ඔය බලන්නකො ඔය ගෑනු කෙනෙක් ඉන්නේ. ඒගොල්ලන් ගෑනු පිරිමි කියලා නෑ. ඉතින් ආයේ අපි එන්න පිටත් වුණා. ඊට පස්සේ අපි දෙන්න බයික් එකේ ආවේ. ඉතින් බයික් එකේ උන් යනවා. ඊට පස්සේ ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙන්නම්. දැනට අපි නතර වෙනවා.